කියලා තියෙනවා සුජීව සේනසිංහ ඇමතුමා 47 වතාවක් අර්ජුන ඇලෝසියස්ට කතා කරා කියලා දුරකතනෙන් ඒක හරියක් නෙමෙයි මල්ලි ඔයාගේ තාත්තා ගැහුවා ගැහිලා අපි කතා කරන්නේ හරිද ඔයාගේ තාත්තා ගැහුවා ගැහිල්ලෙන් තමයි ඔයා තාමද ගෙවල් අරගෙන තාත්තා ගැහුවා ගැහිලා ජපානේ ජපාන් නැවුටි ගෙනකොට සැසිමි බාණ්ඩ කියලා තාත්තා නඩුව කරේ මම මහින්ද දේශක මහත්තයා නඩුව කරේ මම හරිද නඩුව කරේ මම දැන් බොරු මඩ ගහන්න එන්න එපා මඩ ගහන්න බැරි මිනිස්සුන්ට හරිද අපේ අපේ විශේෂයෙන්ම අපේ ආදායම් ගැන අපි ඉදිරිපත් කළ තියෙන අපේ ආදායම් පත්‍රිකාව ඒ සම්බන්ධව පුතුමාට පරීක්ෂා කරන්න පුළුවන් අපහාසයක් නෙමෙයි කරද්ද බඳුන් කර කොමිසමෙන් කියපු දේ මම ඔබතුමාගෙන් ඇහුවේ වෙන දෙයක් නෙවෙයි ඔබතුමා නම නම ඔබතුමාගේ නම ක්ලියර් කරගන්න ඕන ඒක කොහෙවත් තැනක කිසිම තැනක කිසිම තැනක එහෙම කතාවක් වෙලත් නැහැ මඩ ගහන්න මන්තුමනි මම මඩ ගහන්නත් නෙමෙයි කිව්වේ මම ඔබතුමාට මඩ ගහන්නත් නෙමෙයි තාත්තා කරපු වැඩේ කිව්වේ තාත්තා කරපු වැඩේ පුතා කරේ නැත්නම් නොට්ටියගේ පුතා කියලා කියනනේ That's all right. We have the liberty, not like your family. You are into Rajapaksa's family now. You have to ask Mahinda Rajapaksa what to do. But we don't have to do that. Your daughter is being given to Mahinda Rajapaksa's son. He's your age, but your counterpart is going to be Mahinda Rajapaksa. Your daughter is going to get married too. So you have to take permission from Mahinda Rajapaksa or Namar Rajapaksa. We don't have to take permission from anybody. Mahinda ya, then kya gaande pa? Oya magi halu varida. අනිත් කතර කියන්නේ ඒ ඉඳ ඉතින් විශේෂයෙන්ම මන්දේතුමා මේ හමුදා මූලස්ථානයේ කියලා මෙයාගේ නායකයා අද කියලා විවෘත කරන්න ඕන මොකද දෙලද්ද කල්පනා කරගෙන ඔය කතාව කරගෙන යන්න ශැංග්‍රිලා විවෘත කරන්න කි අපි ඒක දුන්නේ නැහැ ඊට පස්සේ මොකද කරේ අපි බද්දක් ලෙස ඔබතුමාලා සින්නක් කර දුන්නේ සින්නක් කර දුන්නා විතරක් නෙමෙයි සින්නක් කර දුන්නා විතරක් නෙමෙයි ක්‍රිස්ගේ ඔබතුමා කියා ගත්තද ක්‍රිස්ගේ මිලියන 400ක් ඔබතුමා දාගත්තේ නැද්ද බැංකුවට පොඩි එකා වුණාට පොඩි වුණාට පැටියා වුණාට පටන් ගත්ත ගේම නීති විද්‍යාල එක්සෑම් පාස් වෙන්නේ කොහමද පුළුවන් නම් කියනවා නීති විද්‍යාලේ එකක් පුළුවන් නම් කියනවා හොරගම් කරා විතරක් නෙමෙයි එක්සෑම් හොරගම් කරා විභාග දිදගත්තේ ඒසි කාමරයක සුට්ටු දෙක ලැජ්ජ ලැද්ද නීතිවරයෙක් වෙන්න ලෝයර් වෙන්න ඒ ඉඳා පාත් කුඩු කරන්න ඉඳ ගන්න මල්ලි අපි වගේ කතා කරේ නෑ මගේ නම කිව්වා හැබැයි මම මෙතුමාට කියනවා මෙතුමා මට දාන චෝදනාව ඔප්පු කරගන්න හැබැයි ඔබතුමා ඇලෝසියස් 47 වතාවක් කෝල් කරපු ගන්නද නීතිපති මැණික් මල්ලට දුන්නා බැසිල් දුන්නා ඉතුරු ටිකට ගෝට දුන්නා ආශ්‍යාත්‍රා වලට පුතු ටික දුන්නා ඉතුරු ටිකට එහෙනම් නෝන්නි නැතුව ඉඳ ගන්න වයිසේ පට්ට ඔරු වෙලා නිකන් කතා කරන්නේ නැතුව බෙල්ලේ දාගන්න වැල දාගන්න ඔය රතු පාට මේක බෙල්ලේ දාගන්න වැල කුරක්කන් නෙමෙයි ඔක ඔක බෙල්ලේ වැල දාගන්න කෙනා බාලේ දාගන්න බෙල්ලේ වැල ලැජ්ජාව කරපු හොරකමට තාත්තා තාත්තට ගැව්වා පුතු ටිකක් ගැව්වා ලැජ්ජ නැතුව තාත්තා කියලා මෙතන ඉඳවලා ලැජ්ජනෝ කතා කරන්න සිවිල් නඩු විධාන සංග්‍රහයේ පළවෙනි දෙක කියන්නේ සිවිල් නඩු විධාන සංග්‍රහයේ පුළුවන් නම් සිවිල් නඩු විධාන සංග්‍රහයේ ඕනම වාක්‍ය දෙකක් කියන්න. අයි ඔබතුමාට හරි මම ඒක කියන්න කලින් ඔබතුමාගේ ඇලෝසියස් 47 කෝල් කරලා නැද්ද කියලා කියන්න. මට ගොඩක් තියෙනවා. මට ගොඩක් ඉඳගෙන මඩ ගහන්න එන්න බා. හරිද? එයිඳ මල්ලි පුතුන්න ගැව්වේ නැහැ ඔච්චර කල්. තාත්තා යුද්ධයේ ජයග්‍රහණය කරනවත් ඉඳලා තාත්තා ගෙදර ඇව්වේ. තාත්තායි පුතු ටිකයි ගෙදර ඇව්වේ නඩේම හොරකම් කරපු ඉඳා. ඔබතුමා ගැන ලොකු ගෞරවයක් තිබුණා. ඔබතුමා ගැන ලොකු ගෞරවයක් තිබුණා. ඔබතුමා හොරෙක් නේ වලද්දි. ඔබතුමා 47 වතාවක් අයින්ද රාජපක්ෂ මහත්තයා ගැන කිව්වේ. ඔයාගේ අක්කා ගැන කතා කරේ නැහැ. වස්තුවේ ඔයාගේ අක්කා ගැන කතා කරේ නැහැ අපි. එක්සෑම් එක පාස් කරගන්න බැරි. 4ක් තියනවා ගරු මන්දේතුමා. චදුටි ගරු මන්දේතුමා ගරු එමෙතුමා 4 minutes මො. දුන්නෙත් නැහැ. ඌටත් 4 minutes. මොකද මල්ලි කරපු වැඩේ රගර් ගා එකට රගර් ගාපු පුද්දලෙක් නේ නෑ මං ඒ තොප්පිය දාන උඩ දාගන්න තොප් නෑ නෑ ද කරපු එක දන්නවනේ පොඩි අමාරුවක් ඇති වුණා කවුද කියලා අහනවා අපෙන් ආන්න කාගෙන්ද බාප්පගේ මාමෙන් ආන්න අපි කියන්නේ නම් අපි නම් කියන්නේ නැහැ අපි සදාචාර ඇයි බය වෙන්නේ ඇයි බය වෙන්නේ කරු කතා නැහැ තුමනි කණ්ණාඩියෙන් බලන්න කියලා කියනවා කණ්ණාඩියේ වඳුරු මූණක් පෙනෙයි ඒ ඔයයි කියලා ඔයාලට තේරෙයි කණ්ණාඩි ගාවට යන්න ඕනේ නැහැ පාර්ලිමේන්තු ඇතුළේ කරු කතා නැහැ තුමනි නම කියන්න බය නැත්තම් නම කියන්නේ මෙතන බොරු චෝදනා නැගලා බොරු අපහාස කරලා ඇස් වෙන එපා කියලා මිනිස්සුන්ට පාර්ලිමේන්තු ඇතුළේ